හෙල්ලෝ යාළුවනේ, ඉතින් කොහොමද? ඉතින් ගැම්මටම Dragon MSL YouTube channel එකේ අලුත්ම අලුත් ගේම් ප්ලේ එකක් ගෙනාවා කාලෙකට පස්සේ. ඉතින් මාස දෙකකට විතර පස්සේ. ඉතින් මං මගේ channel එකේ ෂෝට් වීඩියෝ එකක් දාලා තිබ්බා වීඩියෝ ගේන්නේ නෑ කියලා. මොන රෙද්දද පොඩ්ඩක් ඉන්න. හරි, මං වීඩියෝ දාන්නේ නෑ කියලා තිබ්බා. ඉතින් ආයි මම ඉතින් වීඩියෝ දානවා කියලා හිතුවා. ඔව්, ඉතින් දැන් කට්ටිය හිතනවා ඇති මූ බොරුවට පචයක් ගහලා කේස් දෙනවා කියලා. එහෙම නෑ මචං. මම ඇත්තටම හිතුවේ ආයි වීඩියෝ ගේන්න කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව ප්ලේ කරමු. ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද සබ්ස්ක්‍රයිබර්ස් බැහැලා තියෙන්නේ හොඳටම. 30 ගාණක් හිටියා මචං මං වීඩියෝ දාන්න නැතුව. ඉතින් අනිවාර්යෙන් මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි 100 ගහමු කොහොම හරි. අපිට මේක ප්ලේ කරන්න තියෙනවා. මාර ග්‍රැෆික් ටිකක් තියෙනවා අර ප්ලැනට් එකෙන්. රේස් එකට යන් එහෙනම් වැඩි කතා නැතුව. අයියෝ මචං මං මේක තාම සිංගින් වෙලා නෑනේ මේක මේ ඇකවුන්ට් එක හදන් තියෙන්නේ එපා වෙනවා. හරි, ඉතින් මං මේක මේ පළවෙනි වතාවට ප්ලේ කරන්නේ. ඉතින් මං මේක දාගෙන තියෙන්නේ Dragon MSL MSL කියන මං දෙකක් වගේ කොහොම හරි. අපි යමු රේස් එකට ඉතින්. අම්මට සිරි මාර ග්‍රැෆික් තියෙන. 3, 2, 1, go. ඔන්න යනවා ගැම්මටම Dragon MSL. 60. 1 right, 200. අපිට පාලු නෑ මචං මේ එක්කෙක් කතා කරනවා මයික් එකෙන් ඉඳලා එහෙම. මාර ලස්සන පසුබිමකින් අපි යන්නේ දැන්. Onto gravel, 6 left, 60. අම්මට සිරි. ඒවා අස්සේ යනවා මේ. මේවා ගලවගෙන යන්න පුළුවන්. අර ඒක පට්ට. මචං මේක මේ ප්ලේ කරන් තියෙන කැලේක ඉතින් ඔයගොල්ලෝ ප්ලේ කරලා ඇති ගොඩක් අය. මාත් මේක මේ ළඟදී ගත්තේ, මම මේක මේ ප්ලේ කරේ නෑ. Tarmac, 80. මේ අස්සෙන් යනවනේ මචං. 4 left, 100. අම්මට සිරි සුපිරි අපි අංක 12 නම්බර් ප්ලේට් එක ගැහුවේ 1 2 3 4. 5 right, හදිසියට 100. මචං නම්බර් ප්ලේට් එකක් ගහගත්තා. මොකක්ද දන්නේ නෑ. 5 මේ right, වැටවල් කඩන්න 100. පුළුවන් දන්නේ. අම්මට සිරි වැටවලුත් කැඩෙනවා පට්ට ඉතින්. මේ මෙහෙ යන්න වෙයි ඉතින් Tarmac, 100. onto tarmac, 100. ආයෙ පටන් ගන්නවා මේ වට. පොඩ්ඩක් අපි 6 right, බලමු. 80. අම්මට සිරි. මෙන්න මේක පට්ට 5 left, යාළුවනේ. 100. 5 මේක right, සුපිරියක් don't cut. ඇතුලෙන් පේන Onto අම්මට gravel, සිරි ග්‍රැෆික් නම් 40, සුපිරියක්. over crest, 80. 6 right, 200. ඉතින් අනිවාර්යෙන්ම YouTube channel එක subscribe කරන් ගිහලා ඉන්නවා. දැන් ඉතින් කට්ටිය කියනවා ඇති මේ නම් වදයක් වීඩියෝ එකවත් දාන්න දෙන්නේ නෑ කෑ ගහනවා කියලා. ඉතින් මගේ subscribers ලා බහලා තියෙන්නේ. ඒක හින්දා තමයි මම මෙහෙම කියන්නේ. 3 right, 40. ඉතින් ඕක පොඩ්ඩක් ඔය පහළින් තියෙන subscribe button එක එබුවා කියලා එච්චර එහෙම මොකවත් වෙන්නේ නෑ නේ. මේකත් ඔබාගෙන යන්න ඔය බෙල් අයිකන් එකට මොකෙන් හරි ගහගෙන යන්න. අම්මට සිරි මං දින්නද? ඊ අඩෝ දෙන්නෙක් ඉන්නවා අස්සේ. හරි ඉතින් මං දිනලා. එහෙනම් ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකට මොකෙන් හරි කොටාගෙන යන්න. හැබැයි ෆෝන් එක කරන කියලා මට ගෙනත් දෙන්න එපා හදන්න. මං දන්නේ නෑ ඇත්තටම කිව්වොත් ෆෝන් හදන්න. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. එහෙම එකයි ගෙනාවේ ඉතින් ගැම්මටම. එහෙනම් හැමෝටම සුබ දවසක්. මම ගියා.